Maruti Suzuki Alto. එහෙමත් නැත්නම් අපි හැමෝම දන්න ඉන්දියන් Alto car එක තරුණයන් අතර ඉතා ජනප්‍රිය කාර් රථයක්. හුරු බොඩි නිමාවක් සහ දැකුම් කළු ෆේස් කට් එකක් සහිත මෙම මෝටර් රථය ඉන්දියාවේ නම් හිතා ගන්නත් බැරි පෙනුමක් එන විදිහට නවීකරණය කරනවා. දන්නවද? ඉන්දියාවේ 2006 වසරේ සිට විශාල වශයෙන්ම අලෙවි වන මෝටර් රථය හැටියට ඇල්ටෝ රථයට පත්වන්නත් හැකියාව ලැබුණා. 2008 පෙබරවාරි වන විට අලෙවිය මිලියන හෙවත් ලක්ෂ 10ක් ඉක්මවා යන තරමට මෙම රථය ජනතාව අතර ප්‍රසිද්ධත්වයට පත් වුණා. දොර පහක හච්බැක් නිමාවකින් වෙළඳපොළට නිකුත් කරන මෙම මෝටර් රථ ඉදිරිපස බල සැපයුම සහිතයි. ශ්‍රී ලංකාවේ නම් මේ තරම් හොඳට මොඩිෆයි කරපු ඇල්ටෝ රථ එතරම් දකින්න නොලැබුණත් ඉන්ධන කාර්යක්ෂමතාවය අඩු නඩත්තු වියදම යන හේතු නිසා තරුණයන් අතර තව බොහෝ කාලයක් ඇල්ටෝ යන නාමය රැඳේවි.